ඔබේ රාගී මන කැළඹේදෝ. කිව්ව අයයි අහන අයට තේරෙන්නේ නැතුණාට හදපු කෙනාට තේරෙනවා. ඔබේ රාගී මන කැළඹෙනවා නම්, ක්ලේශ ඔහුගේ හිත බහැලම යනවා නම්, හිත සංවර කරගන්න බැරි නම්, එම විට පවසන මුවෙන් ඔබේ බුද්ධං සරණං ගච්ඡාමි. ඒ වෙලාවට කියන්න මං බුදුන් සරණ යනවා කියලා. අර කෙලෙස් ඔහුගේ ගැහැගෙන යනකොට මේ අඟුලිමාලයන්ගේ වචන නේ. තමාගේ පුතා අම්මට විරුද්ධව කඩුවක් ඔසවනවා නම් ඒ අසාධාරණ ඉදිරියේ මුවින් කියන්න, එම විට පවසන මුවින් ඔබේ බුද්ධං සරණං ගච්ඡාමි. මිනිස්සු කූර සර්පයෝ, විෂ ගෝර සර්පයෝ වගේ නරක වෙච්ච විෂ මිනිස්සු මේ එනවා යාළුවෝ වගේ ළඟට. ඔය අසාධාරණේ දකිනකොට එම විට පවසන මුවින් ඔබේ බුද්ධං සරණං ගච්ඡාමි. ඔය විදිහට තමයි මේ සින්දුවේ තියෙන්නේ. ඒ නිසා ධර්ම රාජානන් වහන්සේගේ ධර්මයේම ලෝකේ පැතිරේවා. හැම ප්‍රශ්නයක් ඉදිරියේම බුදුරජාණන් වහන්සේම සිහි වේවා. දන දන තුඩ තුඩ රැව් දේවා. බුද්ධං සරණං ගච්ඡාමි. කොච්චර හොඳද? නමුත් කියනවා අහනවා දන්නේ නෑ. යම් දවසක මෙහි අර්ථය විමසා ඒ ගීතයේ ඇසුණාද එදා අපගේ ශරීරයේ රෝමෝද්ගමනය වුණා. බුදුරජාණන් වහන්සේට කොච්චර ප්‍රශංසා කරනවද කියලා. ශ්‍රද්ධාවෙන් ඇසිය යුතු දේවල් වලට නටන්නට ගියාට පස්සේ වෙන වෙන්නේ ඇයි? අර්ථය නැති වෙලා යනවා..